කරන්න බැරි වුණා. අපි ඔවුන්ගෙන් සමාව ඉල්ලලා තමයි අලුයම 2ට මේ ස්ථානේ වසා දමන්නේ. ඊයේ 2:15. සැහැල්ලුවෙන් මේ වැඩේ කරමු අපි. පුංචි වෙලාවක් රැඳී ඉන්න කමක් නෑ. මේ විශේෂ පීඨිකාවේ අවස්ථාව ලබා දෙමු අර පෙළ හැදිලා ඉන්න පියගැට පෙළට නගින්න පෙළ හැදිලා ඉන්න ජනතාවටත් අපි ඉතාම සුළු වෙලාවක් පමණ මේ විශේෂ පීඨිකාවේ රැඳිලා ඉමු. හැකිනම් පහළට ඇවිල්ලා තව බින්දුවක් වෙලා රැඳිලා ඉන්න. අර මග දෙපස පාරේ කිලෝමීටර් ගණනාවක් රැඳිලා ඉන්න පොලි මිනිස්සු. පුළුවනි ඔබට අස්වැසිල්ලක් වෙන්න මේ යූත් ගිල්ඩ් තරුණයින්ට විදුලි ආධාර. ඒත් ඔබට මේ කූඩු රාජාව පෙන්වන්නේ මේ දර්ශනයට ලක් කරන්නේ 750ක්වත් අය නොකර අපේ බුදුන් වහන්සේගේ සම්බුද්ධ තෙමඟුල වෙනුවෙන් ආර්ථික වාසි කුමටද අපි ලැබෙන මේ රටේ ප්‍රධානම මාර්ගයක් අභියස මේ භූමි භාගය අපිට ලබා දුන්නේ, මේ නිවස ලබා දුන්නේ අපිට මේ යූත් ගිල්ඩ් ක්‍රීඩා සමාජයේ තරුණයින්ට ආදරණීය පියන්ත අයියා. පියන්ත අයියා, ඔබ මේ ලංකාවාසී ලක්ෂ සංඛ්‍යාත පිරිසකගේ සිත් සතන් සනහලන්න පළමු නැවත එන්නේ පියවර තබන්න අර සංක්‍රාන්ති සමයේ. අන්න ඒ වගේ මහා පුදුමාකාර මනුස්සෙක් මම මේ වෙලාවේ ඉතාම මිත්‍රශීලීව කෘතගුණ පූර්වකව සිහිපත් කරන ආදරණීය ප්‍රියන්ත අයියේ ඔබට බොහොමත්ම ස්තුතියි. විශේෂයෙන් යූත් ගිල්ඩ් ක්‍රීඩා සමාජයට මේ ඉඩම ගේ ඔබ මාස ගණනාවක් ලබා දීලා අවුරුදු ගණනාවක සිට කරන මේ මෙහෙයට.